මෙම මස 27 වෙනි දිනට යෙදෙන ජාත්‍යන්තර සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්ගේ දිනය වෙනුවෙන් ලංකා බැංකුව අපේ සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්තකරුවන් ඉලක්ක කරගෙන ඔවුන්ගේ නිෂ්පාදන අලෙවි කර ගැනීම සඳහා වැඩසටහනක් සම්පාදනය කරලා තිබෙනවා. ලංකා බැංකුව විදිහට අපි බලාපොරොත්තු වුණේ විශේෂයෙන්ම ලංකා බැංකුව මෑතදී හඳුන්වා දුන්නු අපගේ තරුණ ප්‍රජාවට හඳුන්වා දුන්නු යූත් ණය යෝජනා ක්‍රමය සහ කාන්තාවන් වෙනුවෙන් හඳුන්වා දුන්නු රන්ලිය ණය යෝජනා ක්‍රමය යටතේ ලංකා බැංකුවෙන් ණය පහසුකම් ලබාගත්තු කිහිප දෙනෙක් තෝරාගෙන ඔවුන්ගේ නිෂ්පාදන අපේ රටේ ජනතාව වෙනුවෙන් ලංකා බැංකුව ඉදිරිපිට ප්‍රධාන කාර්යාලය ඉදිරිපිට ඔවුන්ගේ නිෂ්පාදනය අලෙවි කර ගැනීම සඳහා ඔවුන්ට අපි අවස්ථාවක් උදා කර දී තිබෙනවා. ඉතින් මේ අවස්ථාවට සියලු දෙනාටම සහභාගී වෙන ලෙස මම ඉතාමත් ආදරයෙන් කරුණාවෙන් ඉල්ලා සිටිනවා.